There is some ice in the fridge. ෆ්‍රිජ් එකේ අයිස් ක්‍රීම් ටිකක් තියෙනවා නැත්නම් අයිස් ටිකක් තියෙනවා. ඉංග්‍රීසි වලින් කියන්නේ මේ විදියට there is some ice in the fridge. ඔයගොල්ලෝ මේක කිහිප වතාවක් කියලා වගේ කටට හුරු කරගෙන අනිවාර්යයෙන්ම ප්‍රැක්ටිස් කරන්න මාත් එක්කම. there is some ice in the fridge. ෆ්‍රිජ් එකේ අයිස් ටිකක් තියෙනවා. That's a really great idea. ඔයා ළඟ තියෙනවා නම් සුපිරිම අදහසක් නැත්නම් යාළුවෙක්ගේ ළඟ තියෙනවා නම් සුපිරිම අදහසක් ඒ අදහස ඇහුවාම කියන්න පුළුවන් That's a really great idea. ඒක නම් ඇත්තටම සුපිරි අදහසක්. That is කියන එක තමයි මෙතන කෙටි වෙලා තියෙන්නේ. That's a really great idea. මෙතන that's කියන එක එකට කියවෙන්නේ That's a really great idea. ඒක නම් සුපිරිම අදහසක්. She ignores him completely. ඉග්නෝ කරනවා කියන්නේ කවුරු හරි මග හරිනවා කියන එක. මොනවා හරි දෙයක් වෙන්නත් පුළුවන්. මෙතෙන්දී නම් පුද්ගලයෙක් තමයි සඳහන් වෙන්නේ. කාව හරි ප්‍රතික්ෂේප කරනවා නම් මග ඇරලා යනවා නම් ඉග්නෝ කරනවා කියලා තමයි කියන්නේ. She ignores him completely. ඇය ඔහුව මග හරිනවා නැත්නම් මිස් කරනවා සම්පූර්ණයෙන්ම completely කියලා කියන්නේ සම්පූර්ණයෙන්ම ඇය ඔහුව ප්‍රතික්ෂේප කරනවා. ඔහුට කැමති නෑ. She ignores him completely. You can do that. It's illegal. You can do that. ඔයාට ඒක කරන්න බෑ. You can do that. It's illegal. Illegal කියන්නේ මොකක්ද? Legal කියන්නේ නීත්‍යානුකූලයි අපිට කරන්න පුළුවන්. Illegal කියන්නේ නීත්‍යානුකූල නොවන කියන එක. නීති විරෝධී කියන එක. ඔයාට ඒක කරන්න බෑ. මොකද ඒක නීති විරෝධී නිසා. You can do that. It's illegal. I can imagine that. It's true. සමහර දේවල් ඇත්ත කියලා අපිට විශ්වාස කරන්නත් බෑ, හිතා ගන්නත් බෑ. Imagine කියන්නේ හිතා ගන්නවට, මනසේ මවා ගන්නවට. I can imagine. මට හිතා ගන්නවත් බෑ. That ඒක. It's true. ඒක ඇත්තයි කියලා මට නම් හිතා ගන්න බෑ. ඒ වගේ දෙයක් ඇත්ත වෙයි කියලා. I can imagine that it's true. I can give you an immediate answer. Immediate කියන්නේ ඉක්මන් ළඟම කියන එක. මට ඉක්මන් පිළිතුරක් ඔයාට ලබා දෙන්න බෑ. ඒකට මට ඉක්මනින් මොකක් හරි පිළිතුරක් කියන්න බෑ. I can give you an immediate answer. මට ඉක්මනින් ඔයාට ඒකට පිළිතුරක් ලබා දෙන්න බෑ. I can give you an immediate answer. This is an extremely important point. Point කියන්නේ අදහසට මෙතෙන්දී අදහස මොකක් හරි අපි කියන දෙයක් වෙන්න පුළුවන්, මූලික දෙයක් වෙන්න පුළුවන්. This is an extremely කියලා කියන්නේ ඉතාමත් වැදගත් කියන එක. Extremely important. This is an extremely important point. මේක නම් ඉතාමත්ම වැදගත් අදහසක්. Don't worry. දුක් වෙන්න එපා. Don't worry. Is not important. සමහරු වැදගත් නැති දේවල් වලට දුක් වෙනවා. හිතන්න කවුරු හරි තරහ වෙන එකටත් දුක් වෙනවා. ඒක ඔයාට අදාළ කාරණයක් නෙමෙයි. ඒක එයාට අදාළ කාරණයක්. දුක් වෙන්න එපා. ඒක එච්චර වැදගත් නෑ. Don't worry. It's not important. Don't worry. It's not important. එක වැදගත් නෑ. ඔයගොල්ලෝ අනිවාර්යෙන්ම මේ විදියට කිහිප වතාවක් කියලා ප්‍රැක්ටිස් කරන්න ඕනේ. Most importantly, වැදගත්ම දේ තමයි you must tell me the truth so that I can help you. වැදගත්ම දේ you must tell me the truth. ඔයා මට ඇත්ත කියන්නම ඕනේ. ඉතින් ඊට පස්සේ මට පුළුවන් ඔයාට උදව් කරන්න. So that I can help you. ඔයා මට ඇත්ත කිව්වොත් මට පුළුවන් ඔයාට උදව් කරන්න. Most importantly වැදගත්ම දේ තමයි you must tell me the truth so that I can help you. It's impossible to satisfy everyone. Satisfy කරනවා කියලා කියන්නේ සතුටු කරනවා. හැමෝම සතුටු කරන එක කරන්න පුළුවන් වැඩක්ද? ඔයාගෙන් අහලා බලන්න. It's impossible. ඒක වෙන්න පුළුවන් දෙයක් නෙමෙයි. කරන්න පුළුවන් දෙයක් නෙමෙයි. To satisfy everyone. හැමෝම සතුටු කරන එක
කරන්න පුළුවන් වැඩක් නෙමෙයි. It's impossible to satisfy everyone. His health is improving little by little. ලෙඩක් හැදුනහම එක පාරටම හොඳ වෙන්නේ නැහැ. ටික ටික තමයි හොඳ වෙන්නේ. His health, ඔහුගේ සෞඛ්‍ය තත්වය is improving, වර්ධනය වෙනවා. සෞඛ්‍ය තත්වය ටිකෙන් ටික තමයි හොඳ වෙන්නේ, වර්ධනය වෙන්නේ little by little. His health is improving little by little. ඔහුගේ සෞඛ්‍ය තත්වය ටිකෙන් ටික තමයි යහපත් අතට හැරෙන්නේ. His health is improving little by little. I will never forget this incident. Incident කියලා කියන්නේ මොකක් හරි සිද්ධියකට මේ සිද්ධිය. This incident I will never forget. මම කවදාවත් අමතක කරන්නේ නැහැ. I will never forget this incident. මේ සිද්ධිය මම කවදාවත් අමතක කරන්නේ නැහැ. I will never forget this incident. I am satisfied with my current income. මම හිතන්නේ නෑ මේ ප්‍රශ්නෙන් ඔයාලා නම් satisfy වෙනවා ඇති කියලා. මෙතෙන්දි satisfy වෙනවලු. I'm satisfied. මම තෘප්තියට පත් වෙනවා, සතුටට පත් වෙනවා, සෑහීමකට පත් වෙනවා. මොකකින්ද? With my current income. වර්තමාන ආදායමෙන් ඔයා satisfy වෙනවද? මං හිතන්නේ නෑ මේ දවස්වල නම් එහෙම වෙනවා ඇති කියලා. මෙතෙන්දි කියන්නේ satisfy වෙනවා කියලා. අපිට කියලා තියෙන්නේ satisfy වෙන්න කියලා. I'm satisfied with my current income. Current income කියලා කියන්නේ වර්තමානයේ ඔයාට ලැබෙන ආදායම. ඒකෙන් ඔයා satisfied. I'm satisfied with my current income. I stay indoors all day and do nothing. මොකක්ද මෙතන වෙලා තියෙන්නේ? ඔයා ගේ ඇතුළට වෙලාමයි ඉඳලා තියෙන්නේ දවසම. හැබැයි කිසිම දෙයක් කරන්නේ නැහැ. I stay indoors. මම ගෙදර ඉන්නවා දවසම, ඇතුළට වෙලා ඉන්නවා දවසම, and do nothing. කිසිම දෙයක් කරන්නේ නැහැ. do nothing කියලා කියන්නේ කිසිම දෙයක් කරන්නේ නැහැ කියන nothing කිව්ව ගමන් ඒ වාක්‍යය සම්පූර්ණයෙන්ම නෙගටිව් වෙනවා. මං ගෙදර ඉන්නේ, ඇතුළට වෙලා ඉන්නේ දවසම, හැබැයි කිසිම දෙයක් කරන්නේ නැහැ. I stay indoors all day and do nothing. Have you informed the police? Have you informed? මොකක් හරි කරදරයක් වුණාම, ප්‍රශ්නයක් වුණාම ඔයාට නීතියට යන්න අවශ්‍යයි නම් ඔයා ඒක පොලිසියට දන්වන්න ඕනේ. ඉන්ෆෝම් කරනවා කියන්නේ දන්වනවා කියන එක. ගිහිල්ලා එන්ට්‍රි එකක් දාන්න ඕනේ. Have you informed? ඔයා පොලිසියට දන්වලද තියෙන්නේ? perfect වලින් අහන්නේ. Have you informed the police? ඔයා පොලිසියට කියලාද තියෙන්නේ? Have you informed the police? Do you have any information about the project? Do you have? ඔයා ගාව තියෙනවද any information? මොනවාම හරි තොරතුරු. Do you have any information about the project? project කියන්නේ මොනවා හරි ව්‍යාපෘතියක් වෙන්න පුළුවන්. මේ ව්‍යාපෘතිය ගැන මොනවා හරි තොරතුරු ඔයා ගාව තියෙනවද? Do you have any information about the project? He was deceived by her innocent appearance. මේක තමයි මම thumbnail එකේ දාලා තියෙන ඔයාලා බලන් හිටපු වාක්‍ය. deceived කියලා කියන්නේ රැවටුණා කියන එක. කවුරු හරි කාව හරි රවට්ටනවා නම් deceive කරනවා කියලා තමයි කියන්නේ. He was deceived. ඔහු රැවටුණා by her innocent appearance. innocent කියලා කියන්නේ අහිංසක කියන එක. appearance කියන්නේ පෙනුමට. අපි බාහිර පෙනුමෙන් ගොඩක් අයගෙන් රැවටෙනවා. ඉතින් මෙතනත් තියෙන ඒවා තමයි ඔහු රැවටුණා, මුලාවටපත් වුණා ඇයගේ මේ අහිංසක පෙනුමට. He was deceived by her innocent appearance. Please insert your card. මේකත් ඔයාට එදිනෙදා ජීවිතයේදී වැඩියෙන්ම අහන්න වෙන කතාවක්. කරුණා කළා වගේ කාඩ් එක ඇතුළත් කරන්න. බැංකු කාඩ්යක් වෙන්න පුළුවන් මූලික වශයෙන්. Please insert your card. ඔයාගේ කාඩ් එක ඇතුළත් කරන්න. Can we go inside? ඔයා මෙහෙම අහනව නේද? අපිට ඇතුළට යන්න පුළුවන්ද? සරල ප්‍රශ්නයක්.
can we go inside? Can we go inside? අපිට ඇතුළට යන්න පුළුවන්ද? Can we go inside? can පාවිච්චි කරලා අහන ප්‍රශ්නයක්. He usually uses credit cards instead of cash. ඔයත් මෙහෙමද සාමාන්‍යයෙන් ගණදුරු කරන්නේ? He usually ඔහු සාමාන්‍යයෙන් භාවිතා කරන්නේ credit card මයි මුදල් වෙනුවට කියන්නේ instead කියන වචනය පාවිච්චි කරලා. He usually uses credit cards instead of cash. මුදල් වෙනුවට ඔහු සාමාන්‍යයෙන් ගණදුන කරන්න පාවිච්චි කරන්නේ credit cards. ඒක තමයි මේ වාක්‍යයෙන් කියන්නේ. He usually uses credit cards instead of cash. He is intelligent but he lacks experience. lacks කියන්නේ මොකද්ද? lack කියන්නේ මොකක් හරි දෙයක් ඔයාට අඩුයි නම් හිඟයි නම් ඔයාට ඒ දේවල් නැත්තම් මෙතන කියන්නේ ඔහු බුද්ධිමත්. he is intelligent. හැබැයි බුද්ධිමත් වුණාට ඔහුට අත්දැකීම් නැහැ. අත්දැකීම් ගන්න ඕනේ අනිවාර්යයෙන්ම. but he lacks experience. ඔහු බුද්ධිමත් හැබැයි ඔහුට අත්දැකීම් නැහැ. he is intelligent but he lacks experience. Please continue with your story. It's really interesting. Please continue. දිගටම කරගෙන යන්න ඔයාගේ කතාව. Please continue with your story. It's really interesting. Interesting කියලා කියන්නේ අහන් ඉන්න ආසයි. සිත් ගන්නා සුළුයි කියන එක. ඒක ඇත්තටම අහන් ඉන්න ආසයි සිත් ගන්නා සුළුයි. වගේ කතාව දිගටම කරගෙන යන්න. Please continue with your story. It's really interesting. I have decided to invest in a new laptop. Invest කරනවා කියන්නේ ආයෝජනය කරනවා. ඔයා මුදල් වැය කළා මුදල් හොයන්න මොනවා හරි කරනවා නම් invest කරනවා කියලා කියන්නේ. I have decided මම තීරණය කළා තියෙන to invest වියදම් කරන්න නැත්නම් මොනවා හරි දෙයකට ආයෝජනය කරන්න in a new laptop. මේ ආයෝජනය කරන්නේ අලුත් laptop එකකට. I have decided to invest in a new laptop. We will start an investigation immediately. ඉන්වෙස්ටිගේෂන් එකක් කියන්නේ මොකක්ද? පරීක්ෂණයක් තමයි ඉන්වෙස්ටිගේෂන් එකක් කියලා කියන්නේ. මොකක් හරි දෙයක් සම්බන්ධයෙන් ගැඹුරින් ගවේෂණය කරන එකට තමයි ඉන්වෙස්ටිගේෂන් එකක් කියන්නේ. immediately කියන්නේ ඉක්මනින්. we will start අපි පටන් ගන්නවා ආරම්භ කරනවා මේ පරීක්ෂණ ඉක්මනින්ම. we will start an investigation immediately. Everyone was invited except me. Everyone was invited. හැමෝටම ආරාධනා කළා තිබුණා මට හැරෙන්නට. except කියලා කියන්නේ මා හැරුණු කොට කියන එක. මට හැරෙන්න හැමෝටම කියලා තිබ්බා. Everyone was invited except me. පාටි වල ඕන තරම් මෙහෙම වෙලා ඇති. ඔයාගේ දුක මේ විදිහට යාළුවෙක්ට කියනවා ඇති. ඒ පාටියට හැමෝටම ආරාධනා කළා තිබ්බා. හැබැයි මට කිව්වේ නෑනේ. Everyone was invited except me. The job involves gathering and analysing data. සමහරු මේ data වෙනකොට data කියලාත් කියනවා. සාමාන්‍ය data කියන එක අපි පාවිච්චි කරනවා. ඒක ලොකු අවුලක් නෑ. The job involves මේ රැකියාව මූලික වශයෙන් සමන්විත වෙන්නේ gathering කියන්නේ එකතු කරනවට. analysing කියලා කියන්නේ විශ්ලේෂණය කරනවට. data කියන්නේ දත්ත. මේ රැකියාවේ මූලික වශයෙන් තියෙන්නේ දත්ත එකතු කරන එකයි දත්ත විශ්ලේෂණය කරන එකයි. The job involves gathering and analysing data. The pain will go away by itself within a few days. The pain will go away. Go away කියන්නේ මොකක්ද? වේදනාව මග හැරිලා යයි. අඩු වෙලා යයි. The pain කියන්නේ වේදනාවට අඩු වෙලා යයි. අනාගතයේදී the pain will go away by itself. එහෙම්මම කියලා කියන්නේ එහෙම්මම වේදනාව අඩු වෙලා යයි. ගණන් ගන්න එපා. Within a few days. දවස් කිහිපයකින් වේදනාව අඩු වෙලා යයි. The pain will go away by itself within a few days. I think it's time for me to get a new job.
job. මේ job එක එපා වෙලා නම් ඔයාට දැන් job එකක් නැත්තම් ඔයා කියනව නේද මට අලුත් job එකක් හොයාගන්න හොඳම කාලේ දැන් කියලා. I think මං හිතනවා it's time for me. මට හොඳම කාලේ to get a new job. හොඳම job එකක් හොයාගන්න අලුත් job එකක් හොයාගන්න මේක තමයි කාලේ. I think it's time for me to get a new job. Don't take it seriously. I'm just joking. සමහරු විහිළු ඇත්තට ගන්නවා බරපතලව ගන්නවා සීරියස් ගන්නවා. Don't take it seriously. ඒක බරපතලව ගන්න එපා ලොකුවට ගන්න එපා. I'm just joking. මම මේ විහිළුවක් කළා විතරයි. මම විහිළු කරන්නේ ඒක ඇත්තට ගන්න එපා මිත්‍රයා. Don't take it seriously. I'm just joking. Last one අන්තිම එක. Happiness is a journey. Not a destination. මේක ජීවිතයට වැදගත් කතාවක් නිසා මම මේක අන්තිමටම එකතු කළා. Happiness is a journey. සතුට කියන්නේ ගමනක් එක්තරා චාරිකාවක්. දිගටම යන දෙයක් කියලා කියන්න තමයි ඒක පාවිච්චි කරලා තියෙන්නේ. Not a destination. Destination කියන්නේ මොකක්ද? ගමනාන්තයකට අවසාන තැනකට. සතුට කියන්නේ අවසානයේ හොයන දෙයක් නෙමෙයි. සතුට කියන්නේ අපිත් එක්ක හැම වෙලේම තියන්න ඕන දෙයක්. ගමනක්. Happiness is a journey, not a destination. ඉතින් මිත්‍රෝර්නි මේ වගේම වාක්‍ය රටා එක්ක ආපහු වීඩියෝ එකකින් හමුවෙමු. දැම්ම ලයික් එකක් දාගෙන යන්න. තාම subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරලා bell icon එකත් click කරන්න. තවත් වීඩියෝ එකකින් ඉක්මනින් හමුවෙමු.